හැමෝටම සුබ දවසක්. අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න පුළුවන් තවත් අලුත්ම අලුත් වෙබ්සයිට් එකක් තමයි මම කට්ටියට අරගෙන ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම අපිට අද රෙජිස්ටර් වෙලා අද මුදල් ලබා ගන්න පුළුවන් විදිහේ වෙබ්සයිට් එකක් තමයි මම අද ඔයාලට අරන් ආවේ රිවිව් කරන්න. සම්පූර්ණ විස්තරය මං කියන්නම් කොහොමද මේ වෙබ්සයිට් ඇකවුන්ට් එක ක්‍රියේට් කරගෙන වැඩ කරන්නේ. ඒ වගේම විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කොහොමද? මේකට අවශ්‍ය වොලට් මොනවාද? මේ සම්පූර්ණ විස්තරය අපි කතා කරනවා. මේ වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා මං ඔයාලට ලයිව් විඩ්‍රෝ එකක් කරලා පෙන්නන්නම්. හරි ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනි චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න. හරි ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ මේ තියෙන මං අද ඔයාලට අරන් ආපු වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේ වගේ තමයි මේ වෙබ්සයිට් එක මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ WeFirst කියන වෙබ්සයිට් එකේ මං ඔයාලට අද ලයිව් විඩ්‍රෝ එකක් කරලා පෙන්නන්නම්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් අද රෙජිස්ටර් වෙලා අද මේ සයිට් එක හරහා විඩ්‍රෝ එකක් ලබා ගන්න. ඔයාලට පොඩි ප්‍රමාණයේ ඉඳන් ලොකු ප්‍රමාණයක් දක්වා මේ වෙබ්සයිට් එකේ මුදල් උපයන්න හැකියාව තියෙනවා. හරි ඉතින් අපි බලමු මුලින්ම කොහොමද අපි ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් ඒකට පුළුවන් පහළට ඇවිල්ලා මේ රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google account එකක් හරහා පහසුවෙන්ම සයිට් එකේ account එකක් ක්‍රියේට් කරගන්න. හරි ඉතින් මම රෙජිස්ටර් කියන එක ක්ලික් කරන්නම්. හරි ඉතින් රෙජිස්ටර් කියන එක ක්ලික් කරොත් එහෙම ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාලට පහසුවෙන්ම account එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් මෙහෙම. මුලින්ම ඔයාලා email address එක ඇතුළත් කරන්න ඕනේ. ඉතින් email address එක ඇතුළත් කරද්දී අනිවාර්යයෙන්ම වැඩ කරන email address එක ඇතුළත් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් user name එක ඇඩ් කරගන්න. ඊට පස්සේ පුළුවන් හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එක ඇඩ් කරගන්න. ඒ පාස්වර්ඩ් එකම නැවත කන්ෆර්ම් පාස්වර්ඩ් කියන තැනට ලබා දීලා ඔයාලට පුළුවන් පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරගන්න. හරි ඊට පස්සේ I'm not robot කියන කැප්චා එක උඩ ක්ලික් කරලා අප්සයිඩ් පික්චර් එක තෝරන්න තියෙන. ඉතින් මං ඒකම පෙන්නන්නම් මේ විදිහට. හරි ඉතින් මේක උඩ ක්ලික් කරාම මේ විදිහට පින්තූර ටිකක් හම්බ වෙනවා. මේ පින්තූරවල අප්සයිඩ් පික්චර් එක, ඒ කියන්නේ අනිත් පැත්තට තියෙන පින්තූරේ තමයි ඔයාලට තෝරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තෝරලා ඔයාලට තියෙන්නේ රෙජිස්ටර් බටන් එක ක්ලික් කරලා සාර්ථක සයිට් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. හරි ඉතින් මේ විදිහට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්තාම බලමු අපිට මොන වගේ ඉන්ටර්ෆේස් එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි ඉතින් අපි සාර්ථකව සයිට් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්තා නම් අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මෙතනදි මං ඔයාලට පෙන්නන්නම් ඔයාලා කොහොමද කොයින් බැලන්ස් එකක් එකතු කරගන්නේ කියලා. මෙතන මගේ බැලන්ස් එක මේ වෙනකොට කොයින් 525ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේ විදිහට රෙජිස්ටර් වුණාම මෙතන කොයින් බිංදුවක් විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේකේ තියෙන ටාස්ක් කම්ප්ලීට් කරලා මෙන්න මෙතනට කොයින් එකතු කරගන්න, කොයින් බැලන්ස් එක එකතු කරගන්න. ඉතින් මේ කොයින් බැලන්ස් එක එකතු කරගන්න මොනවාද අපි කරන්න ඕනේ කියලා මං ඔයාලට පෙන්නන්නම්. හරි ඉතින් ඔයාලට පේන ඇති මෙතන උඩින් තියෙන ඉරි කෑලි තුනක අයිකන් එකක් මෙන්න මේ විදිහට. හරි ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් කිහිපයක් එනවා ඔයාලට පේනවා ඇති. හරි ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේකේ මුදල් උපයන්න. ඉතින් මුලින්ම තියෙනවා ඔයාලට ෆස්ට් සෙට් කියලා එකක් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ෆස්ට් සෙට් කියන එක පුළුවන් එකපාරක් ඔයාලට මේ විදිහට ක්ලික් කරන්න. හරි ඉතින් ෆස්ට් සෙට් කියන එකට ආවොත් එහෙම ඔයාට හැම විනාඩි 34කටම සැරයක් මේකේ ටෝකන් 65ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටෝකන් ඔයාලට බලා ගන්න පුළුවන් 1000ක් මේ අවස්ථාවත් අවස්ථා 1000ක් ඔයාලට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක කරන්න නම් ඔයාලට තියෙන මෙන්න මේ ඇන්ටි බොට් එක මුලින්ම ෆිල් කරන්න. ඇන්ටි බොට් එක ෆිල් කරන්න මෙහෙමයි. ඔයාලට පේනදි මෙන්න මෙතන තියෙනවා 612 කියලා මෙන්න මේ විදිහට ලියලා තියෙනවා. අන්න ඒ ටික ඔයාලට පිළිවෙලින් තෝරන්න තමයි තියෙන්නේ. හරි ඉතින් මේ විදිහට පහළෙන් සහ උඩින් තමයි මෙන්න මේ ටික ඇඩ් වෙන්නේ. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මේක පිළිවෙලට තෝරගන්නවා. හරි ඉතින් මේක තෝරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා I am not a robot කියලා එකක්. ඉතින් මෙන්න මේ කැප්චා කෝඩ් එක පාරක් ක්ලික් කරන්න ඕනේ. හරි ඊට පස්සේ අප්සයිඩ් පික්චර් එක මෙන්න මේ විදිහට තෝරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති සක්සස් කියලා you have claim 65 tokens කියලා ආවා මෙන්න මේ විදිහට මැසේජ් එකක්. දැන් මගේ බැලන්ස් එකට ඒ කොයින් 65ක ප්‍රමාණයක් ඇඩ් වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට තමයි ඔයාලට කොයින් බැලන්ස් එක එකතු කරගන්න පුළුවන් වෙන්නේ. නැවතත් විනාඩි 34කට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා මේ විදිහට මේ කොයින් බැලන්ස් එක ක්ලේම් කරගන්න. හරි ඉතින් තවත් අපිට මේකේ මුදල් උපයන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පහළින් බලා ගන්න පුළුවන් ෂෝට් ලින්ක්ස් සහ PTC advertisement හරහා ඔයාලට පුළුවන් මේකේ කොයින් earn කරගන්න. මෙතන PTC ad එකට ආවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ පහළට ආවොත් මෙන්න මේ විදිහට PTC advertisement තියෙනවා. තප්පර 10ක් බලනකොට කොයින් 40ක්, ඒ වගේම ඔයාලට පේන ඇති පහළට යන්න යන්න තප්පර ගාන අඩු වෙනවා, ටෝකන් ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දවසකට ඔයාලට 90 ගානක ඇඩ් ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලට පුළුවන් මේ ටික බලලා මෙතනදි කොයින් බැලන්ස් එකක් එකතු කරගන්න ඔයාගේ බැලන්ස් එකට. හරි ඉතින් මම මෙතනදි ක්ලික් කරන්නම් මෙන්න මේ විදිහට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක උඩ. හරි ඉතින් ඇඩ්වර්ටයිස්මන්ට් එක උඩ ක්ලික් කරාම අපිව අරගෙන යනවා වෙනත් වෙබ්සයිට් එකකට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මේ එතනදී ඔයාලට යම්කිසි තප්පර 10ක ප්‍රමාණයක් තමයි ඔයාලට මෙතන රැඳී ඉන්න තියෙන්නේ. මෙතන තප්පර 10ක් රැඳී හිටියට පස්සේ මෙතනින් පොඩි සවුන්ඩ් එකක් එනවා. ඉතින් එතකොට පුළුවන් ඔයාලට මේ විදිහට බැක් වෙන්න. බැක් වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට I am not a robot කියලා කැප්චා එකක් එනවා. මෙන්න මේ කැප්චා එක උඩ මේ විදිහට ක්ලික් කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් අප්සයිඩ් පික්චර් එක මෙන්න මේ විදිහට තෝරලා ඔයාලට තියෙන වෙරිෆයි කියන බටන් එක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සක්සස් කියලා මෙන්න මෙතන ටෝකන් 40ක ප්‍රමාණයක් නැවතත් මගේ බැලන්ස් එකට එකතු කරා කියලා සඳහන් කරලා තියෙනවා. හරි, ඉතින් අන්න ඒ විදිහටත් ඔයාලට මේකේ PTC advertisement බලලා මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඒ වගේම ෂෝට් ලින්ක් කියලා ප්‍රමාණයක් එකක් තියෙනවා. මෙන්න මේ ෂෝට් ලින්ක් කියන එක ක්ලික් කරන්න පුළුවන් ඔයාලට. හරි, ඉතින් ෂෝට් ලින්ක් එකට ආවොත් එහෙම ටෝකන් 10930ක ප්‍රමාණයක් ඔයාලට දවසකට earn කරගන්න පුළුවන්. ඉතින් ඒකට මෙන්න මේ විදිහට links 57ක් තියෙනවා. මේ 57ම කම්ප්ලීට් කරන්න පුළුවන් ඔයාලට. මෙතන ෂෝට් ලින්ක් එක ක්ලික් කරන්න නම් ඔයාලට තියෙන්නේ මෙන්න මේ claim කියන බටන් එක ක්ලික් කරන්න මේ විදිහට. හරි, ඉතින් claim කියන බටන් එක ක්ලික් කරාම ඔයාලව අරන් එනවා තවත් ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මේක පොඩි වැඩ ටිකක් තියෙනවා මේ එතනදී ඉස්සරහට පේජ් කීපයකට යන්න තමයි තියෙන්නේ. හරි, ඉතින් මෙතනදී ඉස්සරහට ආවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් click here to continue කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරන්න තමයි තියෙන්නේ. මෙන්න මේ තප්පර ගාන කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ. හරි, ඉතින් මං ක්ලික් කරා ඒක. හරි, ඉතින් ඊළඟ පේජ් එකේ මට ආවේ unlock content කියලා එකක්. මෙන්න මෙතනදී මං unlock content කියන එක මේ විදිහට ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට complete කියලා step complete කියලා මැසේජ් එකක්. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ ෂෝට් ලින්ක් එක ක්ලික් කරන්න තියෙන්නේ. හරි, ඉතින් මං මෙතනදී මේ විදිහට බැක් වෙනවා. දැන් බැක් වෙලා මං ඔයාලට පෙන්නන්නම් මෙතනින් ඉදිරියට තවත් අපි වැඩ ටික කරගන්නේ කොහොමද කියලා. හරි, ඉතින් ඒ වගේම තමයි දැන් බැලන්ස් එකත් වැඩි වෙලා තියෙන හැටි ඔයාලට පේනවා ඇති. හරි, ඉතින් මං දැන් ඔයාලට පෙන්නන්නම් ඔයාලා කොහොමද මේ සයිට් එකේ කොහොමද හරියටම විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කියලා. ඉතින් තවත් තියෙනවා මෙන්න මෙතන ඩේලි බෝනස් කියලා එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ඩේලි බෝනස් එකත් ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ටෝකන් ප්‍රමාණයක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි දවසේ ටෝකන් ටික මම මෙන්න මේ විදිහට මෙතන මෙන්න මේ ක්ලේම් කියන බටන් එක ක්ලික් කරලා ක්ලේම් කරගන්නවා. ඒකටත් අපි I am not robot කියන මෙන්න මේ කැප්චා එක ෆිල් කරගන්න ඕනේ. මෙතනදී අප්සයිඩ් පික්චර් එක තෝරන්න ඕනේ. ඉතින් අප්සයිඩ් පික්චර් එක තෝරලා ඔයාලට පුළුවන් පහසුවෙන්ම මෙතනදී වැඩේ කරගෙන ඉස්සරහට යන්න. හරි, ඉතින් මෙතනදී අප්සයිඩ් පික්චර් එකක් තිබ්බේ නැත්නම් එහෙම ඔයාලට තියෙන්නේ මෙන්න මේ no answer කියන එක මේ විදිහට තෝරන්න. තෝරලා ඔයාලට පුළුවන් පහළට ඇවිල්ලා මේ විදිහට ක්ලේම් කරගන්න. හරි, ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සක්සස් වෙලා කියලා කොයින් 39ක් සහ XP level දෙකක ප්‍රමාණයක් මට මගේ බැලන්ස් එකට ඇඩ් වුණා. හරි, ඉතින් මෙන්න මේ විදිහටත් ඔයාලට මේකේ කොයින් අර්න් කරගන්න හැකියාව තියෙනවා. හරි, ඒ වගේම මෙතනදී ඔයාලට මම පෙන්නන්නම් ඔයාලා කොහොමද පහසුවෙන්ම විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කියලා. මෙන්න මේ විඩ්‍රෝ කියන එකට එන්න පුළුවන් ඔයාලට. හරි, ඉතින් විඩ්‍රෝ කියන එකට ආවොත් එහෙම ඔයාලට පේනවා ඇති. ඔයාලට මෙන්න මේ තියෙන කොයින් වලින් ඔයාලට විඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මෙන්න මේ available ඒවායින් විතරයි ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන BTC එක empty වෙලා තියෙනවා, LTC එකත් empty වෙලා තියෙනවා. TRX වලින් අපිට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ වෙලාවේ Doge coin වලින් විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම LTC වලින් අපිට අවශ්‍ය නම් විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කොයින් ටිකෙන් තමයි අපිට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේවා empty වෙලා තියෙනවා. මේවා ඉස්සරහට ෆිල් වෙනවා අනිවාර්යයෙන්ම. එතකොට ඔයාලට පුළුවන් ඉස්සරහට මෙන්න මේ කොයින් වලින් වුණත් ඔයාලට පහසුවෙන්ම විඩ්‍රෝ එකක් ලබා ගන්න. හරි, ඉතින් දැන් මං ඔයාලට පෙන්නන්නම් මේක විඩ්‍රෝ එකක් ලබාගෙන. ඉතින් මං මේක විඩ්‍රෝ එක මං මෙතනදී ඩොජි වලින් හෝ LTC වලින් ලබාගෙන පෙන්නන්නම්. ඉතින් මං මේ පොඩි ප්‍රමාණයක් විතරයි මේ සයිට් එක හරහා විඩ්‍රෝ කරලා ඔයාලට පෙන්නන්නේ. ඔයාලට පුළුවන් ලොකු ප්‍රමාණයක් මේ සයිට් එකේ තියෙන ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ලබා ගන්න. මං මේ පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරලා විතරයි මෙන්න මේ විඩ්‍රෝ එක දාන්න යන්නේ. ඉතින් ඊට කලින් තවත් පෙන්නන්නම් මං ඔයාලට මේකේ අපිට රෙෆරල් සිස්ටම් එකක් තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ රෙෆරල් සිස්ටම් එක හරහා අපිට හොඳ කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන්. 10%ක කමිෂන් එකක් අපිට මෙන්න මේ රෙෆරල් සිස්ටම් එක හරහා අර්න් කරගන්න පුළුවන්. ඔයාලට තියෙන මෙන්න මේ රෙෆරල් ලින්ක් එක සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් හරහා තවත් යාළුවන්ට ෂෙයා කරන්න. තවත් යාළුවන්ට ෂෙයා කරලා ඔයාලට පුළුවන් සයිට් එකේ හොඳ රෙෆරල් කමිෂන් එකක් අර්න් කරගන්න. හරි, ඉතින් ඒකත් මතක් කරලා මං ඔයාලට පෙන්නන්නම් විඩ්‍රෝ එක කරගන්න විදිය. ඉතින් ඔයාලට මේකේ ඔයාලට ෆස්ට් පේ ඇකවුන්ට් එකට තමයි මේ විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් LTC වලින් ඔයාලට මේක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඩිරෙක්ට් ලබා ගන්න පුළුවන් කියනවා. ඕනෙම වොලට් එකට ලබා ගන්න පුළුවන්. මං ඔයාලට ෆස්ට් පේ ඇකවුන්ට් එකට තමයි මේක විඩ්‍රෝ එක කරලා පෙන්නන්නේ. ඉතින් මං මෙතන ඩොජි වලින් හෝ LTC වලින් මං LTC වලින් මේ විඩ්‍රෝ එක කරලා පෙන්නන්නම්. මං LTC කියන එකට මෙන්න මේ විදිහට ටික් එකක් දාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ උඩින් ඇවිල්ලා. සෝරි. ඉතින් LTC වලින් ලබා ගන්නවා නම් අපිට ටෝකන් 30,000ක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතින් අපිට TRX වලින් විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙන්නේ කොයින් 500ක ප්‍රමාණයක් විතරයි. ඉතින් මෙන්න මෙතනට TRX address එක අපිට ඇතුළත් කරගන්න පුළුවන්. TRX address එක ඇතුළත් කරලා අපිට පුළුවන් පහසුවෙන්ම විඩ්‍රෝ එක ලබා ගන්න. ඉතින් මං TRX එකට ඇවිල්ලා මෙන්න මේ TRX වලට ඇඩ්‍රස් එක ලබා ගන්නවා මගේ ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට ඇවිල්ලා. හරි, ඉතින් මං මෙන්න මෙතන මේ විදිහට කොපි කරගන්නවා. මේ කොපි කරගෙන මං නැවතත් යනවා වෙබ්සයිට් එකට. හරි, ඉතින් මං වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙන්න මෙතනට මගේ වොලට් ඇඩ්‍රස් එක ඇතුළත් කරගන්නවා. මෙන්න මේ ඇඩ්‍රස් කියන තැනට. හරි, ඉතින් මෙතනට මගේ වොලට් ඇඩ්‍රස් එක මං මේ විදිහට ඇතුළත් කරලා මං පහළට ඇවිල්ලා මෙන්න මේ TRX කියන එකට මේ විදිහට ටික් එක ලබා ගත්තා ගන්නවා. ඊට පස්සේ මං මෙන්න මේ පහළට ඇවිල්ලා මෙන්න මේ I not robot කියන කැප්චා එක උඩ ක්ලික් කරලා නැවතත් අප්සයිඩ් පික්චර් එක මේ විදිහට තෝරනවා. ඊට පස්සේ මං මෙතන withdraw button එක ක්ලික් කරනවා මේ විදිහට. හරි, ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සක්සස් කියලා මගේ බැලන්ස් මෙන්න මේ බැලන්ස් එක මගේ ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට සෙන්ඩ් කරා කියලා මැසේජ් එකක් ආවා. හරි, ඉතින් දැන් මං මගේ ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට ගිහිල්ලා බලන්නම් මගේ ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට මෙන්න මේ බැලන්ස් එක ආවද කියලා. හරි, ඉතින් ෆෝසෙට් පේ ඇකවුන්ට් එකට ආවොත් බලා ගන්න පුළුවන් මෙන්න මේ WeFaucet කියන වෙබ්සයිට් හරහා මෙන්න මෙච්චර TRX ප්‍රමාණයක් මගේ බැලන්ස් එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේක ඉන්ස්ටන්ට් පේමන්ට් මෙතඩ් එකක් විදියට මෙන්න මේ වෙලාවේ මේ විඩ්‍රෝ එක සක්සස් වෙලා තියෙනවා. මං ඔයාලට පොඩි ප්‍රමාණයක් විතරයි හොයලා පෙන්නුවේ. ඔයාලට පුළුවන් ලොකු ප්‍රමාණයක් හොයාගන්න. දවසකට TRX 10ක් 15ක් වුණත් ඔයාලට earn කරගන්න පුළුවන්. ඔයාලට රෙෆරල් සිස්ටම් එක හරහා ලොකු ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් අනිවාර්යෙන්ම. කැමති කට්ටිය විතරයි ජොයින් වෙලා වැඩ කරන්න. අමතර ආදායමක් උපයන්න පුළුවන්. දවසකට පැයක් දෙකක් ඔයාලට පුළුවන් මේක කරලා මාසයක් වගේ මේක යද්දී යම්කිසි ප්‍රමාණයක් ඔයාලට විඩ්‍රෝ කරගන්න. මම කියන්නේ නෑ මේකෙන් ලක්ෂ ගණන් මුදල් විඩ්‍රෝ කරගන්න පුළුවන් කියලා. නමුත් ඔයාලට ඔයාලා හොයන සතේ පවා ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන්. හොඳ වෙබ්සයිට් එකක් තමයි මේක. ඒ වෙලාවෙ විඩ්‍රෝ ලබා දෙන හින්දා. හරි, ඉතින් මේ විදිහට තමයි මං අද වීඩියෝ එක අරන් ආවේ. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මෙතනින් ඉස්සරහට තවත් වීඩියෝස් මං ඔයාලට අප්ලෝඩ් කරනවා. ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා තියාගත්තොත් අපේ වීඩියෝස් නොටිෆිකේෂන් වලින්ම ගෙන්න ගන්න. හරි, ඉතින් මේ වීඩියෝ මං මේ විදිහට ඉවර කරන්නම්. හැමෝටම සුබ දවසක්..